Judication Act number 2 of 1978. එතකොට මේ අධිකරණ ධූරාවලිය තියෙන්නේ 1978 අංක 2 දරන අධිකරණ සංවිධාන පනත යටතේ. එතකොට මේ ධූරාවලිය ගත්තොත් අපිට තියෙනවා ප්‍රාථමික අධිකරණය. එතකොට ඊළඟට මැජිස්ට්‍රේට් කෝර්ට් කියන්නේ මහේස්ත්‍රාත් අධිකරණය, දිස්ත්‍රික් කෝර්ට් කියන්නේ දිසා අධිකරණය, හයි කෝර්ට් කියන්නේ මහා අධිකරණය. මේවා පළමු අවස්ථාවේ අධිකරණය කියලා අපි කියනවා. ඊළඟට මේ වගේ මේවල තියෙන නඩුවල අභියාචනා ඉදිරිපත් කරන්න මීට උඩින් තියෙනව දෙකක්. ඒ තමයි අභියාචනාධිකරණය සහ ශ්‍රේෂ්ඨාධිකරණය. එතකොට මේ දෙක අපි කන්සිඩර් කරන්නේ අභියාචනා ඉදිරිපත් කරන්න පුළුවන් අධිකරණ දෙක විදිහට. එතකොට අපි අපරාධ නීතිය ගත්තම අපරාධ නීතියේ නඩු කතා කරන්නේ මහේස්ත්‍රාත් අධිකරණයේ ප්‍රධාන මුල් අවස්ථාවේදී මහේස්ත්‍රාත් අධිකරණයේ මහා අධිකරණය. එතකොට මේක කොහොමද කරන්නේ කියන එක මේවා මොනවාද මේගොල්ලන්ට අයිති කොටස් කොහොමද තියෙන්නේ කියන එක තියෙනවා ක්‍රිමිනල් ප්‍රොසීජර් කෝඩ් එකේ. එතකොට මම කිව්වා දැන් මහේස්ත්‍රාත් අධිකරණය තමයි බොහෝ විට අපරාධ නඩු ආරම්භ වෙන්නේ. මේ අපරාධ නඩු සමහර වෙලාවට ආරම්භ කරන්නේ පොලිස් නිලධාරියෙක් වෙන්න පුළුවන්, රජයේ නිලධාරියෙක් වෙන්න පුළුවන්, නැත්නම් මහේස්ත්‍රාත් වරයාට දෙන ලිඛිත හෝ වාචික කම්ප්ලේන් එකක් මත වෙන්න පුළුවන් මේ නඩු ආරම්භ වෙන්නේ. එතකොට ඊළඟට ගත්තම ඝාතන නඩු සම්බන්ධයෙන් ගත්තොත් ඒකත් අපරාධ නඩුවට අදාළ වෙන ඝාතන නඩු ඒවා මහාධිකරණයේ තමයි කතා වෙන්නේ. එතකොට සිවිල් නඩු ගත්තොත් සිවිල් නඩු දිසා අධිකරණය තමයි ප්‍රධාන වශයෙන් විභාග වෙන්නේ. එතකොට ඊළඟට දීලා තියෙනවා 1972 වෙනකම් 1972 වෙනකම් ඒ කියන්නේ අපිට ඉංග්‍රීසි පාලනය තිබ්බා 1948 අපිට නිදහස හම්බුණාට අපි දන්නේ 1972 වෙනකම් ඉංග්‍රීසිගේ පාලනය තිබුණා. ඒතර ඒ කාලය වෙනකම්ම අපිට අන්තිම අවසාන උසාවිය විදිහට දැන් තියෙන අවසාන උසාවිය වෙන්නේ ශ්‍රේෂ්ඨාධිකරණය. ඒතර ඉස්සර තිබ්බ අවසාන උසාවිය විදිහට සැලකුවේ මේ ප්‍රිවි කවුන්සිල් කියන එක. ප්‍රිවි කවුන්සිල් කියන එක තියෙන ජුඩිෂියල් කමිටි එක තමයි අවසාන උසාවිය උනේ. එතකොට මේ 1972 දී ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් අපේ රටේ පළවෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව හඳුන්වා දුන්නම මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවත් එක්ක මේ ප්‍රිවි කවුන්සිල් එකට අභියාචනා ඉදිරිපත් කරන්න පුළුවන් හැකියාව අයින් කළා දැන්. ඊළඟට මේ කාලේ කියන්නේ ඒ මුල් කාලේදී පාර්ලිමේන්තුව හැඳින්වුවේ පාර්ලිමේන්තුව කියන නමින් නෙමෙයි. හැබැයි හැඳින්වුවේ ව්‍යවස්ථා සභාව කියන නම. එතකොට මේ 1972 ව්‍යවස්ථාව බලය පටන් ගත්තේ. කියන්නේ මේක ක්‍රියාත්මක වෙන්න පටන් ගත්තේ මැයි 22 වෙනි. එතකොට මේ ඊට අමතරව දැන් මේ අපි කතා කියපු නඩු මේ උසාවි වලට අමතරව තව තියෙනවා කාති කෝට්ස් නැත්නම් මේකට කියනවා ක්වාසි කෝට්ස් කියලා. ඒතර මේක අදාළ වෙන්නේ මුස්ලිම් අයට විතරයි. කියන්නේ මුස්ලිම් නීතියට යටත් අයට. මුස්ලිම් නීතියට යටත් වෙනවා අපි රටේ හැම මුස්ලිම් කෙනෙක්ම යටත් කියන විදිහට තමයි අපි සලකන්නේ. මොකද ඒක පර්සනල් ලෝ එක. එතකොට ඊට අමතරව තියෙනවා ට්‍රයිබියුනල්ස්. ඒතර ට්‍රයිබියුනල් ගත්තම ලේබර් ට්‍රයිබියුනල්. එතකොට ඒ ලේබර් ට්‍රයිබියුනල් එක ගත්තම එම්ප්ලොයිස්ලාට වැඩ කරන ජනතාවට තියෙන ප්‍රශ්න සම්බන්ධයෙන් තමයි ඒක කතා කරන්නේ. අන්න ඒ වගේ මේ ෆස්ට් ඉන්ස්ටන්ස් කෝට්ස් ඒ කියන්නේ ප්‍රයිමරි කෝර්ට්, මැජිස්ට්‍රේට් කෝර්ට් ඒවා සහ අපලට් කෝර්ට්ස්, කෝර්ට් ඔෆ් අපීල්, සුප්‍රීම කෝර්ට් ඒවා අමතරව මේවා අපේ කෝර්ට් සිස්ටම් එක ඇතුලේ තියෙනවා.
එතකොට ඊළඟට දීලා තියෙන appellant courts වෙන්නේ Supreme Court එකයි Court of Appeal එකයි High Court එකත් අපිට appellant court එකක් විදිහට consider කරන්න පුළුවන්. එතකොට criminal matters වලදී, ඒ කියන්නේ අපරාධ නඩුවලදී පළමු අවස්ථාවේ නඩු වෙන්නේ පළමු අවස්ථාවේ අධිකරණ වෙන්නේ මහේස්ත්‍රාත් අධිකරණය සහ මහාධිකරණය. ඊළඟට සිවිල් නඩු සම්බන්ධයෙන් ගත්තම පළමු අවස්ථාවේ අධිකරණ වෙන්නේ small claims court එකයි, ඒ කියන්නේ සුළු හිමිකම් අධිකරණයයි දිසා අධිකරණයයි. ඊළඟට තවත් ගැටලු විසඳීමේ විධි තියෙනවා. ඒ තමයි mediation, arbitration කියන දෙක. මේවා පාවිච්චි කරනවා අපි tribunals, other courts කියලා තියෙනවා. තව ඒවා දැන් course court වගේ ගත්තම තව තියෙන courts එක tribunals තියෙනවා. එතකොට මේ දැන් අපි කිව්වා දැන් primary court ඒව ටික establish කරලා තියෙන්නේ Judicature Act එකට අනුව තමයි ඒකේ තමයි ඒක සඳහන් වෙලා තියෙන්නේ. එතකොට මීට අමතරව ඊළඟට සුළු හිමිකම් අධිකරණයයි පෞල් අධිකරණයයි කියන දෙක තියෙනවා. ඒතර පෞල් අධිකරණය සුළු හිමිකම් අධිකරණය මෑත කාලීනව තමයි පටන් ගත්තේ. කියන්නේ මේක පටන් ගත්තේ 2022 අංක 34 දරන අධිකරණ සංශෝධන පනත මගින් තමයි මේ දෙක ආවේ. එතකොට එතකම් මේ දෙක තිබ්බේ නැහැ. එතකොට small claims court එකයි family court එකයි ආවේ. දෙකද family court එක අපි management ඉගෙන ගන්න students ලා විදිහට අපිට family court එක වැදගත් වෙන්නේ නැහැ. අනිත් courts තමයි අපි එතකොට බලන්න ඕනේ. court system එක ගත්තම උඩින්ම තියෙන්නේ Supreme Court එක. ඊළඟට තියෙන Court of Appeal නැත්නම් Appeal Court. ඊට යටින් තියෙනවා High Court නැත්නම් Provincial High Court. ඒ කියන්නේ පළාත්බද මහා අධිකරණය කියලා කියනවා. ඒත් එක්කම තියෙනවා ඊළඟට ඊට යටින් District Court. ඒ කියන්නේ දිසා අධිකරණය. Primary Court, Labor Tribunals, Magistrate Court, ඒ වගේම මම කිව්වා තව Small Claims Court and Family Court කියලා තියෙනවා. ඒතර මේවා තමයි court system එක. ලංකාවේ complete court system එක ගත්තාම මේවා තමයි තියෙන්නේ. මේ tribunals, ඒතර quasi courts ඒවත් එකතුව මේවා තමයි තියෙන courts. Small Claim Court. මම කිව්වා මේක කියන්නේ අර මුලින්ම කිව්වා Judicature Act number 2 1978 එක යටතේ ඒකේ වුණ amendment එක. ඒ කියන්නේ සංශෝධනය වුණේ 2022 අංක 34 දරන අධිකරණ සංවිධාන පනත. මේක සංශෝධනය වුණේ 2022. ඒතර ඒ සංශෝධනය එක්ක තමයි මේක ස්ථාපිත කරලා තියෙන්නේ. මේකේ අහන්නේ නඩු ගාති ගත්තොත් ණය පිළිබඳව, එතකොට damages ඒ වගේ දේවල් ගැන තමයි මේකෙදි නඩු අහන්නේ. small claim court එකේ දෙන තීන්දුවට අකමැති කෙනෙක්ට ඊළඟට පුළුවන් අභියාචනයක් ඉදිරිපත් කරන්න මහා අධිකරණයට. ඒතර small claims court එක ගත්තම මේකේ සුවිශේෂී මුල් සිවිල් අධිකරණ බලයක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ මේක සිවිල් නඩු අහන කෝට් එකක්. මුදල් අය කර ගැනීම සඳහා සහ චංචල දේපොළ අත්කර ගැනීම සඳහා පොලිය හැර රුපියල් ලක්ෂ 15ක් හෝ අමාත්‍යවරයා විසින් ගැසට් පත්‍රයේ ප්‍රකාශයට පත් කරන ලද නියෝගයක් මගින් කලින් කළ නියම කළ වෙනත් මුදලක් නොඉක්ම වන
නඩු අසා තීරණය කිරීමට බලය තමයි මේගොල්ලන්ට තියෙන්නේ. ඒත් ස්මෝල් ක්ලේම් කෝට්ස් ගත්තම මේක තමයි ඒගොල්ලන්ට තියෙන බලය. ඒගොල්ලන්ට පුළුවන් චාන්සලර් දේපල අදාළව එතකොට ගැසට් එකේ අමාත්‍යවරයා ප්‍රකාශ කළ තියෙන නියෝගවලට අදාළව රුපියල් ලක්ෂ 15ක් නොඉක්මන මුදලක් සම්බන්ධ නඩු කතා කරන එක තමයි මෙතනදී වෙන්නේ. ඊළඟට තියෙන්නේ මහේස්ත්‍රාත් අධිකරණය. මම කියව මහේස්ත්‍රාත් අධිකරණය කියන්නේ අපරාධ නඩු සම්බන්ධයෙන් තියෙන අධිකරණයක්. ඒතර අපරාධ නඩු සම්බන්ධයෙන් පළවෙනි අවස්ථා අධිකරණයක් තමයි මහේස්ත්‍රාත් අධිකරණය කියන්නේ. මේකට අදාළව දණ්ඩ නීති සංග්‍රහයයි Code of Criminal Procedure කියන දෙක තමයි තියෙන්නේ. එතකොට මම මේව කතා කරා කියන්නේ penal code එක Code of Criminal Procedure මේ දෙක අතර තියෙන වෙනස මොනවාද කියන එක අපි procedural code and substantive law මේවා අපි කතා කරා. ඊළඟට ගත්තම හැම judicial district එකකම මහේස්ත්‍රාත් අධිකරණයක් තියෙනවා. එතකොට මේ මහේස්ත්‍රාත් අධිකරණයේ නඩු තීන්දුව සම්බන්ධයෙන් එන අභියාචන ඉදිරිපත් වෙන්නේ අභියාචනාධිකරණයට. ඒතර අභියාචනාධිකරණයට නොයා සමහර අවස්ථාවලදී මේක ශ්‍රේෂ්ඨාධිකරණයට යන්නත් පුළුවන්. ශ්‍රේෂ්ඨාධිකරණයේ උඩට අපේ දැන් මම කිව්වා ශ්‍රේෂ්ඨාධිකරණය කියන්නේ අපේ ඉහළම උසාවිය. ඒතකොට ශ්‍රේෂ්ඨාධිකරණයෙන් උඩට යන්න අපිට වෙන උසාවියක් නැතුව ශ්‍රේෂ්ඨාධිකරණයේ නඩු තීන්දුව තමයි අවසාන නඩු තීන්දුව වෙන්නේ. එතකොට නඩුවක් මම ඉස්සෙල්ලා කතා කරා මහේස්ත්‍රාත් අධිකරණයේදී නඩුවක් ආරම්භ කරන්න පුළුවන් පොලිස් නිලධාරියෙක් වෙන්න පුළුවන් මහේස්ත්‍රාත්වරයාට ලිඛිත හෝ වාචිකව දීලා තියෙන කම්ප්ලේන් එකක් මත වෙන්න පුළුවන්. එතකොට අලුත් නීතියක් ස්ථාපිත කරොත් මෙතන උදාහරණයක් දීලා තියෙනවා Prevention of Terrorism Act. එතකොට ඒකේ ට්‍රයල් එක කියන්නේ ඒකේ උසාවියේ කොහොමද වෙන්න ඕනේ නඩුව කතා වෙන්න ඕනේ කොහොමද කියන එක ඒකේ සඳහන් වෙලාම තියෙනවා. එතකොට මහේස්ත්‍රාත් අධිකරණයට ගත්තම මහේස්ත්‍රාත් අධිකරණයට පුළුවන් උපරිම දඬුවම විදිහට දෙන්න පුළුවන් ගාණ තමයි 1500ක මුදල. උපරිම ෆයින් එකක් කියන්නේ දඩයක් විදිහට ගන්න පුළුවන් ගාණ ඒක. ඊළඟට හිරේ දාන්න. එතකොට ඉම්ප්‍රිසන්මන්ට් එකකට යනවා නම් දෙන්න පුළුවන් උපරිම දඬුවම වෙන්නේ අවුරුදු 2. ඊට වඩා දෙන්න බෑ. ඊළඟට දිසා අධිකරණය. දිසා අධිකරණය තියෙන්නේ සිවිල් නඩු සම්බන්ධයෙන්. එතකොට ආදායම් එතකොට ඉඩම් නඩු අනේ ඒ වගේ දේවල් ඔක්කොම කතා වෙන්නේ මේ දිසා අධිකරණය ඇතුලේ. Actions can be initiated in a district court within the local limits whose jurisdiction the defendant resides. The cause of the action arose, the contract sought to be enforced was entered into, or the land subjected to dispute situated. එතකොට දිසා අධිකරණය තියෙන තැන කියන්නේ අපි නඩුව කතා කරන්න ඕන දිසා අධිකරණය තීරණය කරන්නේ ඩිෆෙන්ඩන්ට් මම කිව්වා වෙලස්සන අපි කතා කරපු ඒවල පැති දෙකක් ඉන්නවා නඩුවක. එතකොට ඒක පැත්තක් තමයි ප්ලේන්ටිෆ් කියන්නේ අනිත් පැත්ත ඩිෆෙන්ඩන්ට්. උදේ ප්ලේන්ටිෆ් තමයි නඩුව ෆයිල් කරන්නේ ඩිෆෙන්ඩන්ට් තමයි රෙස්පොන්ඩ් කරන්නේ නඩුවට. එතකොට ඩිෆෙන්ඩන්ට් ජීවත් වෙන තැන ගන්න පුළුවන් අපිට. ඒ ප්‍රශ්නේ වුණ තැන ගන්න පුළුවන්. නැත්නම් අපි කියමු
ඉඩමක් සම්බන්ධයෙන් නම් ඒක තියෙන තැන පිහිරලා තියෙන තැන අදාළව තියෙන උසාවියට අපිට යන්න පුළුවන්. එතකොට ෆස්ට් ඉන්සන් මම කියන්නේ පළමු අවස්ථාවේ උසාවි කියලා. ඒතර පළමු අවස්ථාවේ අධිකරණ ගත්තම ඒගොල්ලන්ට රුපියල් ලක්ෂ 5ට වඩා අඩු ඒවා තමයි අධිකරණේ කතා කරන්න පුළුවන්. ඒතකොට ඊට වඩා වැඩි නම් අපි ඊට වඩා ඉහළ අධිකරණයකට යන්න ඕනේ. Foreign judgments sought to be enforced in Sri Lanka also come within the jurisdiction of the district court. එතකොට පිටරට ඒව මොකක් හරි ඩිස්පියුට් එකකට අදාළව අපි මොකක් හරි තීන්දුවක් දෙන්න තියෙනවා නම් එතකොට ඒව එන්නේ මේ දිසා අධිකරණය යටතේ. Subject to the provisions of the reciprocal enforcement of Judgments Ordinance number 41 of 1920. Judgments Ordinance කියන එකේ අටේ තමයි මේක වෙන්නේ. Accordingly, applications can be made to the district court for enforcement of judgments obtained in the specific courts therein, which includes the High Court in England and Northern Ireland. දැන් මෙතන applications දාන්න පුළුවන් district court එකට මේ දීලා තියෙන high courts වල තියෙන judgments වලට අදාළව දිසා අධිකරණයට application එකක් දාන්න පුළුවන්. මේක අපේ රටේ පොදු පොලිසියකට පටහැනි නැත්තම් මෙතන එහෙම එකක් කරන්න පුළුවන්. However, in respect of judgments of courts other than the specified courts, regular action would have to be instated in the appropriate court, which may lead to a full trial and appeals thereafter. එතකොට ජජ්මන්ට් එකක් දෙද්දී හරියට ස්පෙસિෆික් දැන් මේකට මේක කියලා තියෙනවානේ. එතකොට ඒ තැනට තමයි අපි යන්න ඕනේ. අපිට අපරාධ නඩුවක් පිළිබඳව දිසා අධිකරණයකට යන්න බෑ. අපිට සිවිල් නඩුවක් පිළිබඳව මහේස්ත්‍රාත් අධිකරණයට යන්න බෑ. මෙතන දීලා තියෙන දේවල් තියෙනවානේ මේ උසාවිය කතා කරන්නේ මේ නඩුව. අන්න ඒ තැනට අපි යන්න ඕනේ අදාළ තැනට. එතකොට හැම ජුඩිෂියල් ඩිස්ට්‍රික්ට් එක ලංකාවේ තියෙන හැම ජුඩිෂියල් ඩිස්ට්‍රික්ට් එකකම දිසා අධිකරණයක් තියෙනවා. එතකොට the right to appeal in respect of judgments of any error in fact or law may be preferred to the court of appeal. එතකොට මෙතන ඒවල appeals ඒ කියන්නේ අභියාචනා යන්නේ අභියාචනාධිකරණය. While in the case of an order made by the district court, an appeal can be preferred to the court of appeal for the correction of any fact or in law with the leave of the court of appeal. Thereafter, a right of appeal to the Supreme Court from such order of the court of appeal exists. The court of appeal එකේනොත් අපිට ඊළඟට Supreme Court එකට අභියාචනයක් අරන් යන්න පුළුවන්. ඊළඟට High Court මහා අධිකරණ. High Court exercises original criminal jurisdiction along with the Magistrate Court. All incidents filed at a High Court are conducted by the state or through the Attorney General's Department. එතකොට High Court එකේ මම ඉස්සරහ කිව්වා High Court එකේ criminal jurisdiction එකට කියන්නේ අපරාධ නඩු වලට අදාළව එතකොට මේවා පාලනය කරන්නේ නීතිපති දෙපාර්තමේන්තුව. Attorney General's Department කියන්නේ නීතිපති දෙපාර්තමේන්තුවෙන් තමයි මේවා කරන්නේ. එතකොට අර මහේස්ත්‍රාත් අධිකරණය වගේ නෙමෙයි මෙතනදී ගොඩක් කතා කරන්නේ අපි කිව්වා ඝාතන වගේ ලොකු නඩු යන්නේ මේ මහා අධිකරණයට.
Attorney General's Department prosecutes on behalf of the state. එතකොට ක්‍රිමිනල් කියන්නේ අපරාධ නඩුවක් ගත්තම මේක දෙපාර්ශ්වය සිවිල් නඩුවකට වඩා වෙනස්. මම වෙලස්නි කියලා දෙනවා අපරාධ නඩුවක් ගත්තම අපරාධ නඩුව අපරාධ කරා කියලා අපි සාමාන්‍ය පිළිගන්නේ අපරාධයක් කරාම ඒක රටට මෙරෙහිව කරා. එතකොට රටට ගත්තම රට කියන්නේ රට වෙනුවෙන් පෙනී සිටින්නේ නීතිපති දෙපාර්තමේන්තුවෙන් කෙනෙක්. නේ. වික්ටිම්ගේ පැත්තට පෙනී සිටින්නේ එයා. These high courts have the authority to hear, try and determine all prosecutions on incident. It is empowered to pass judgments imposing any sentence or other penalty prescribed by written law, including death sentences, life imprisonment and imposed fines. මෙතනද ලිඛිතව තියෙන නීතියට අදාළ කියන්නේ අපිට දඬු නීති සංග්‍රහය වෙන්න පුළුවන්. ඒකේ තියෙන ඒවලට අදාළව තියෙන ඕනමස දැන් අපි මහේස්ත්‍රාත් එකේදී ගත්තොත් අපි ගාව අවුරුදු 2ක උපරිම සිරි දඬුවමක් තමයි දෙන්න පුළුවන්. හැබැයි මේගොල්ලන්ට ඒ නීතියේ තියෙන විධිය අනුව ඕන සිරි දඬුවමක් ඕන දඩයක් අය කරන්න පුළුවන්. එතකොට ඝාතනයකට ගත්තොත් ජීවිතාන්තය දක්වා සිරි දඬුවම් වෙනවා. එතකොට රේප් වගේ කේස් එකක් ගත්තොත් අවුරුදු 20ක් දක්වා සිර දඬුවම් තියෙනවා. ඒතර ඒ වගේ හයි කෝට් එකට පුළුවන් පනිෂ්මන්ට් එක දෙන්න. ඒතර හයි කෝට් එකට තමයි ඒ වගේම දැන් ලංකාවට අදාළව තියෙන මුහුදු එළියේ මුහුදු කොටසයි උඩ අහසේ ගත්තම තියෙන එයා ස්පේස් එකටයි අදාළව බලය තියෙන්නේ මේ හයි කෝට් එකට. හයි කෝට් එකට තමයි ඒ සම්බන්ධ නඩු යන්නේ. එතකොට ප්ලේන් එක අපේ ලංකාවේ ඇතුළතදී ප්ලේන් එකක මොකක් හරි දෙයක් වුණොත් ඒතර ඒ නඩුව යන්නේ හයි කෝට් වලට. එතකොට කොළඹ හයි කෝට් එකට තමයි මේන්ලි මේවා යන්නේ. A high court trial can either be by the high court judge along with the jury. The type of cases wherein an accused could opt for trial by a jury are provided in the second schedule of the Judicature Act number 2 of 1978. එතකොට high court එක එක්ක judge විතරක් ඉන්න පුළුවන් නැත්නම් judge එක්ක ජූරි සභාවක් ඉන්න පුළුවන්. ඒතර ජූරි සභාවක් ඕනේ නම් ඒක කොහොමද කරන්න කියන එක මේ Judicature Act එකේ Act number 2 1978 එකේ තියෙනවා. It can also hold a trial at bar where 3 judges nominated by the Chief Justice sit in judgment on a case-by-case basis. එතන trial at bar කියවම judges ලා 3 දෙනෙක් කියන්නේ Chief Justice nominate කරලා තියෙන judges ලා 3 දෙනෙක් යටතේ මෙතන නඩුව අහන්න පුළුවන්. කියන්නේ තනි ජජ් කෙනෙක්ට අහන්න පුළුවන්. තනි ජජ් කෙනෙක් එක්ක ජූරි සභාවක් ඉන්න පුළුවන්. ජජස්ලා 3 දෙනෙක් ඉන්න විදිහට නඩුව අහන්න පුළුවන්. එතකොට additionally by virtue of the 13th amendment to the constitution ඒ කියන්නේ ව්‍යවස්ථාවේ කියන්නේ 78 ව්‍යවස්ථාව ගැන කතා කරන්නේ 78 ව්‍යවස්ථාවට උන 13th amendment එක යටතේ appellant and revisionary jurisdictions were extended to provincial high courts. ඒතර මේ පළාත්බද මහාධිකරණ කියන එක පිළිටුවේ මේ 13th amendment එකෙන්. ඒතර 13th amendment එකේදී මේගොල්ලන්ටත් මේවල බලය කියන්නේ අභියාචනා පිළිබඳ බලය මේකට මේ courts වලට දුන්නා. ඒ දීලා තියෙන්නේ මහේස්ත්‍රාත් අධිකරණය සහ ප්‍රාථමික අධිකරණයට අදාළව දෙන නඩු තීන්දුව වලට අදාළව අභියාචනා බාර ගන්න තමයි පළාත්බද මහාධිකරණයට පුළුවන්. A high court is required to be established in every province of the country. Accordingly, a high court of each province exists. හැම පළාතකම මහාධිකරණයක් අනිවාර්යෙන් තියෙන්න ඕනේ.
එතකොට මහාධිකරණයට පුළුවන් original criminal jurisdiction or prosecution of offences committed within the particular province. එතකොට ඒ පළාතට අදාළව වෙන අපරාධ නඩු කතා කරන්න පුළුවන් හයි කෝට් එකට. Admiralty jurisdiction which is usually exercised in Colombo. Admiralty jurisdiction කියන්නේ මම ඉස්සෙල්ලා කතා කරේ territorial jurisdiction කියන එක අන්න ඒක තමයි admiralty jurisdiction කියන්නේ. commercial jurisdiction ගත්තම කියන්නේ commercial නඩු සම්බන්ධයෙන් ගත්තම ඒවත් high court එකට කරන්න පුළුවන්. ඒක වාණිජ්‍ය මහාධිකරණය කියලා එකක්. දැන් කොළඹ ගත්තොත් වාණිජ්‍ය මහාධිකරණය එකක් කියලා එකක් වෙනම තියෙනවා. අනිත් මහාධිකරණ අතරේ වාණිජ්‍ය මහාධිකරණය කියලා එකක් වෙනම තියෙනවා. Jurisdiction to hear cases involving attempts to influence the outcome of a decision made or an order issued by the Judicial Service Commission. එතකොට Judicial Service Commission එකෙන් ඉදිරිපත් කරන decision එකක් අහන්න බලය තියෙනවා High Court එකට. මේ බලය දීලා තියෙන්නේ ආටිකල් ඒ කියන්නේ constitution එකේ ව්‍යවස්ථාවේ ආටිකල් number 111 L2 යටතේ. Applications for the return of or access to a child under the Hague Convention is handled by the High Court of the Western Province. එතකොට Hague Convention එක ලංකාව participate වෙන Hague Convention කියන්නේ මේකට අදාළව ළමයිට අදාළව මේක ළමයිට අදාළව තියෙන එකක්. මේක කස්ටඩි වලටත් ගොඩක් අදාළ වෙන එකක් තමයි මේ කන්වෙන්ෂන් එක. එතකොට මේකට අදාළව ඇප්ලිකේෂන් දාන්න පුළුවන් වෙස්ටර්න් ප්‍රොවින්ස් එකේ තියෙන හයි කෝට් එකට. Appellate jurisdiction in respect to powers exercised within the province under any law, statute, appellate jurisdiction over convictions, sentences, and orders imposed by the magistrate courts and primary courts within the province. province එක ඇතුලේ තියෙන මහේස්ත්‍රාත් අධිකරණයයි ප්‍රාථමික අධිකරණයයි වල අභ්‍යාචන මහාධිකරණයට ඉදිරිපත් කරන්න පුළුවන්. Right jurisdiction in respect to powers exercised within the province under any law or statutes enacted by the provincial council of that particular province with regard to an issue delineated in the provincial council list. The provincial council make up a provincial council list over established උනේ 13th amendment එක යටතේ. එතකොට මේව වැඩි 13th amendment එකේ තියෙන ලොකුවට දැනගන්න අවස්ථාවක් නැහැ අපිට මෙතනදී. එතකොට මේකේ රයිස් jurisdiction එක තියෙන්නේ high court එකට කියලා මට දැනන්නේ. ඊට වඩා ලොකුවට මේක 13th amendment එක කතා කරන්න ගියොත් ගොඩක් ලොකු එකක්. Appeals of decisions reached by labor tribunals, agrarian tribunals, and small claim courts. So, labor tribunals වගේ ඒවලත් appeals යන්නේ high court එකට. එතකොට මෙතන මතක තියාගන්න අපි appeals මොන appeals මෙතනට යන්නේ high court එකට යන්නේ appeals ಜಾති මොනවාද කියන එක තමයි මෙතන mainly අපිට මතක තියාගන්න තියෙන jurisdiction මොනවාද මොන නඩු සම්බන්ධයෙන් කතා කරන්න පුළුවන් කියන ඒවා තමයි මතක තියාගන්න තියෙන්නේ. Commercial High Court. The High Court for the Western Province is vested with exclusive jurisdiction in respect of some specified commercial matters in terms of High Court of the Province. එතකොට වාණිජ්‍ය මහාධිකරණය මේ වාණිජ්‍ය මහාධිකරණය එතකොට මේ Western Province බස්නාහිර පළාතේ තියෙන වාණිජ්‍ය මහාධිකරණය. මේක තියෙන්නේ අලුත් කඩේ උසාවි කොම්ප්ලෙක්ස් එකේ තමයි මේකත් තියෙන්නේ. එතකොට මේක කමර්ෂල් මේ ඔක්කොම වාණිජ්‍ය වලට අදාළව තියෙන ප්‍රශ්න කතා කරන තැන. ඒ කියන්නේ ගොඩම මේක
අපි මැනේජ්මන්ට් ඉගෙන ගන්න ස්ටුඩන්ට්ස්ලා විදිහට අනාගතයේදී ප්‍රශ්නයක් ඇති වුණොත් අපි කරන බිස්නස් එක වෙන්න පුළුවන්. අපි වැඩ කරන බිස්නස් එක වෙන්න පුළුවන්. ගොඩක් බොහෝ අවස්ථාවලදී මෙතනට යන්න ප්‍රශ්නයක් ඇති වුණොත් මෙතනට යන්න සිදු වෙනවා. එතකොට මෙතනදී කතා කරන්නේ බැංකින්, එක්ස්පෝර්ට්, ඉම්පෝර්ට්, ඉන්ෂුරන්ස් අනේ වගේ දේවල් තමයි මෙතනදී කතා කරන්නේ. මෙතනදී මිලියන 20ට වඩා වැඩි වැඩි වටිනාකමකින් ඒවල් තමයි මෙතනදී විභාග කරන්නේ. All the applications and proceedings under sections 31, 51 the sections කීපයක් තියෙනවා Companies Act එකේ. මේ Companies Act එකේ මේ sections යටතේ actions to relieve a company of the consequences of non-compliance with conditions consisting it a private company. එතකොට ඒවා අනුගමනය නොකර private company එකක් වුණොත් section 31 යටතේ actions to make irregular allotments void කියන්නේ ඒක බලය නැති කරන කෙනෙක් වගේ එකක් තමයි void කරනවා කියන්නේ. And actions to recover loss, damage or cost incurred as a result of such irregular allotments. දැන් වැරදි විදිහට වෙලා තියෙන එක කොහොමද loss එක recover කරන්නේ, damages වලට කොහොමද cost එක බලන්නේ අපි. අන්න ඒවා තියෙනෙත් මේක. Section 51 වලදී ඉන්නේ actions for court to order meeting of a company to be held as specified where compliance with the articles of the company or the provisions of the Companies Act is impracticable. එතකොට articles of association කියන එකක් තියෙනවානේ. ඒතර මේවල තියෙන අපේ company එක ඇතුලේ තියෙන විධි වලට කරන්න බැයි නම් ඒවා practical නැත්තම් court එකෙන් order එකක් දෙන්න පුළුවන්. ඒක හරියන විදිහට කරන්න විදියක් court එකෙන් දෙන්න පුළුවන්. Section 131 applications complaining against oppression in the conduct of affairs of a company. එතකොට මෙතනදී company එකේ කරන වැඩ කටයුතු වලට අදාළව කියන්නේ ටිකක් දරුණු විදිහේ ඒවා කරනවා. ඔපරේෂන් කියන්නේ හරියට දරුණු විදිහේ ඒවා තියෙනවා නම් ඒවා කොහොමද කියන්නේ ඒවට අදාළව කොහොමද කම්ප්ලේන් කරන්න ඇප්ලිකේෂන් එකක් දාන්න කියලා තමයි ඒකේ තියෙන්නේ. ඊළඟට section 210 වල තියෙන applications complaining to mismanagement. හරියට manage කරන්නේ නැත්නම් ඒවට අදාළ තමයි section 210 තියෙන්නේ. All proceedings under the code of intellectual property act. Intellectual property act අපිට වෙනම තියෙන ඉගෙන ගන්න. Other than proceedings required to be taken in terms of this act in District Court of Colombo, this court, however, will not have jurisdiction in respect to actions instituted under the Debt Recovery Act. එතකොට intellectual property act එකට අදාළව කියන්නේ district court එකට අදාළ නොවන කොටස වාණිජ්‍ය මහාධිකරණයේදී කතා කරන්න පුළුවන්. ඒ වගේම හැබැයි debt recovery act එකට අදාළව බලයක් වාණිජ්‍ය මහාධිකරණයට නැහැ. The Commercial High Court will have jurisdiction in respect of the aforementioned matters where the defendants resides or the cause of action has arisen or the contract sought to be enforced was made or registered office of the company is situated within the Western Province. එතකොට මම මේක කොටස අපි සතුවා බලය තියෙන්නේ එතකොට මහා වාණිජ්‍ය මහාධිකරණයට කියලා අපි තීරණය කරන්නේ ඩිෆෙන්ඩන්ට් ඉන්න තැන අනුව ඩිෆෙන්ඩන්ට් ප්‍රශ්නේ ඇති වුණ තැන අනුව අපිට එහෙම තීරණය කරන්න පුළුවන් මොන වාණිජ්‍ය මහාධිකරණයටද අපි යන්න ඕනි කියන එක. එතකොට මේ කම්පැනි එකක් නම් කම්පැනි එක රෙජිස්ටර් වෙලා තින්නේ බස්නාහිර පළාතේ නම් කියන්නේ කොළඹ නම් යන්න ඕනේ බස්නාහිර පළාතේ
තියෙන මාධ්‍ය මහාධිකරණය. The appeals against the orders and judgments of this court can be made directly to the Supreme Court for an error of fact or law. මේක එකක් කෙලින්ම අපිට අභියාචනා ඉදිරිපත් කරන්න ඕනේ. එතකොට ශ්‍රේෂ්ඨාධිකරණයට කෙලින්ම ඉදිරිපත් කරන්න පුළුවන්. ඊළඟට අභියාචනාධිකරණය. The Court of Appeal is the first appellant court. එතකොට දැන් මම appellant court දෙකක් කියන්නේ අභියාචනාධිකරණය ගත්තම අභියාචන ඉදිරිපත් කරන්න පුළුවන් අධිකරණ දෙකක් තියෙනවා. එතකොට Court of Appeal තියෙනවා Supreme Court තියෙනවා. එතකොට මේ දෙකෙන් පළවෙනි අවස්ථාව තමයි Court of Appeal කියන්නේ. Correction of all errors in fact or in law in respect of decisions of original courts, tribunals and other institutes by a way of appeal, revision and restitutio integram. එතකොට Court of Appeal එක කියන්නේ පළවෙනි අවස්ථාවේ අධිකරණ ගත්තම අපි කතා කරපු ඒවා. එතකොට ඒ වලට අදාළව අභියාචනා ඉදිරිපත් කරන ඒවා නඩු විභාග කරන්නේ අභියාචනා අධිකරණය. එතකොට මේ වලදී අභියාචනා එතකොට වෙනස් කරන්න, රිවයිස් කරන්න දේවල්. එතකොට restitutio integram කියන්නේ restitution to the original portion. කියන්නේ තිබ්බ විදිහටමයි පත් කරන්න අන්න ඒ වගේ දේවල් තමයි මේකද වෙන්නේ. The Court of Appeal is composed of the President of the Court of Appeal and not less than 6 and not more than 11 other judges. එතකොට අභියාචනාධිකරණයේදී උසාවියේ නඩු කතා කරන විනිසුරුවරු ඉන්නවා. 11ක් වෙනකන් ඉන්න පුළුවන්. 6 ඉඳන් 11 වෙනකන් ප්‍රමාණයක් ඉන්නවා ප්‍රෙසිඩන්ට් උත් එක්ක. Many cases at the Court of Appeal are presided over by a single judge. කියන්නේ එක ජජ් කෙනෙක් යටතේ තමයි ගොඩක් අභියාචනාධිකරණේ නඩු විභාග කරන්නේ. In exercise of its jurisdiction to affirm, reverse, correct or modify any order, judgment or decree or sentence, the Court of Appeal may give directions to a court of first instance, tribunal or other institutions or order new trial or additional hearings as Court of Appeal deems appropriate. එතකොට maybe අපි ඉස්සලා ගියා Court of Appeal එකට අභියාචනාධිකරණ plan වෙනස් කරන්න. කියන්නේ පළමු අවස්ථාවේ අධිකරණ වලින් දෙන නඩු තීන්දුව වෙනස් කරන්න පුළුවන්. ඒවා හරි ගස්සන්න පුළුවන්, modify කරන්න පුළුවන්. ඒ විදිහට කරන්න පුළුවන්. ඊට අමතරව අභියාචනාධිකරණයට පුළුවන් පහළ අධිකරණ වලට අලුතෙන් මේක පටන් ගන්න කියන්නේ ඒ වගේම තව කියන්නේ නඩු විභාගයක් කරන්න කියලා කියන්න පුළුවන්. Even when there is no right to appeal from a particular court or tribunal, the Court of Appeal can exercise its powers for revision and quash the original courts or tribunal's order. එතකොට appeal එකක් නැති වුණා. Court of Appeal එකට පුළුවන් පහළ අධිකරණයක දීපු නඩු තීන්දුවක් වෙනස් කරන්න. ඒ කියන්නේ ඒක අයින් කළා දාන්න පුළුවන්, ඒක රිවයිස් කරන්න පුළුවන්. එම ඕන දෙයක් කරන්න පුළුවන් ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ වෙලාව. The Court of Appeal, if appropriate, also has the authority to issue injunctions, including a stay order. ඒතර මේවා ඉතින් ලොකුවට මතක තියාගන්න ඕන දේවල් නෙමෙයි මේ injunctions කියන ඒවා. Injunctions, rights. එතකොට මේවා මේ issue කරන්න පුළුවන් Court of Appeal එකට. And suspend proceedings in lower court until the revision application is heard and determined in order to prevent irredeemable mischief which might ensure. එතකොට පළල අධිකරණවල යන මේ නඩුව නවත්තර දාන්න පුළුවන් මේක හරියට හදනකම් අභියාචනා අධිකරණයට.
The Court of Appeal also has the authority to receive and admit new evidence, additional or supplementary to evidence already recorded in the court of first instance. එතකොට අලුතෙන් සාක්ෂි වැඩිපුර සාක්ෂි ඒවා ඔක්කොම අවියාචනාධිකරණය ඉදිරිපත් කරන්න පුළුවන්. එතකොට අවියාචනාධිකරණය මේවා කන්සිඩර් කරනවා ඔය රිවිෂන් එකකට නැත්නම් මොඩිෆිකේෂන් එකකට යද්දී. The Court of Appeal, in exercising its power to examine the reverse judgment of any court of first instance, has the authority to examine any record of any court of first instance. එතකොට first instance කියන්නේ පළමු අවස්ථාවේ නඩු ඕනම අවස්ථාවේ උසාවි අධිකරණවල ඕනම නඩුව බලන්න එක්සැමින් කරලා බලන්න පුළුවන් Court of Appeal එකට. Court of Appeal also exercise the power to grant an issue as provided by law rights. මම කියනවා rights injunctions වගේ ඒවා issue කරන්න තියෙනවා. එතකොට habeas corpus, certiorari, prohibition, prosendo, mandamus, quo warranto මේ එක එක purposes වලට තමයි මේ එක එක ඒවා ප්‍රසන්ට් කරන්නේ. habeas corpus ගත්තොත් ගොඩක් වෙලාවට custody වලට වගේ children custody වලට වගේ අදාළව habeas corpus ඉදිරිපත් කරනවා. ඒ වගේ එක එක වෙනස් දේවල් වලට තමයි මේවා issue කරන්නේ. The Court of Appeal also exercises the jurisdiction to try petitions challenging the election of a member of the parliament. ඒතර පාර්ලිමේන්තු සභාවේ ඕනම කෙනෙක්ගේ member කෙනෙක්ගේ අදාළව මොකක් හරි petition එකක් තියෙනවා නම් මේක කතා කරන්නේ අභියාචනාධිකරණයේ. The court exercises jurisdiction to grant rights of habeas corpus in order to bring before the court the person who has to be dealt with according to the law. ඒ කෙනාව කියන්නේ මම කිය habeas corpus එක custody වගේ වලදී ඒ කෙනාව අධිකරණයට ගෙන්නන්න තමයි habeas corpus එක ඉදිරිපත් කරන්නේ. ඊළඟට Supreme Court. ශ්‍රේෂ්ඨ අධිකරණය අන්තිම අවසාන අධිකරණය. එතකොට සිවිල් නඩු, ක්‍රිමිනල් නඩු දෙකටම අදාළව අභියාචනා ඉදිරිපත් කරන්න පුළුවන් ශ්‍රේෂ්ඨ අධිකරණයට. Exercise jurisdiction in respect of reviewing an executive and legislative actions against the constitution and fundamental rights. එතකොට Supreme Court එකට විතරක් කරන්න පුළුවන් දෙයක් තමයි මේක. එතකොට ව්‍යවස්ථාවේ අදාළව කොටස් වලට අදාළව සහ අපේ මූලික අයිතිවාසිකම් වලට අදාළව නඩු විභාග වෙන්නේ ශ්‍රේෂ්ඨාධිකරණය. It also enjoys sole jurisdiction in relation to election petitions, validity of referendums, and breach of privileges of parliament, and consultative jurisdiction to make a public importance referred to it by President of Sri Lanka or Speaker of Parliament. එතකොට Supreme Court එකට විතරක් තියෙන බලය තමයි මේ. එතකොට election එකනේ. election එකක් තියෙනවා නම් ඊට අදාළ මොකක් හරි petition එකක් තිබ්බොත් එතකොට parliament එකේ තියෙන ඒගොල්ලන්ට ලැබෙන privileges තියෙනවානේ ඒවල ප්‍රශ්නයක් ඇති වුණොත් president හරි කතානායක කියන්නේ ජනාධිපති කතානායක හරි public පොදු වැදගත් දෙයක් ඉදිරිපත් කරොත් ඒකට අදාළව නඩු කතා කරන්න ශ්‍රේෂ්ඨාධිකරණයට පුළුවන්. Litigants who do not agree with the decisions of the original court, be it civil or criminal or court of appeal, may take the case before the Supreme Court. අතට ඕනම ඒ වෙලාව අපි දැන් කිව්වක් මොකටද යන්න ඕනි කියලා. මේකට පස්සේ මේකට. එතකොට court of appeal එකේ එකටත් අකමැති නම් යන්න පුළුවන් Supreme Court එකට. එතකොට සමහර ඒවා කෙලින්ම අපි කිව්වා කෙලින්ම යන්න පුළුවන් Supreme Court එකට කියලා. එතකොට ඒ විදිහට අපිට Supreme Court එකට යන්න පුළුවන්. With civil law, Court of Appeal may take the case before the Supreme Court
with permission from the Court of Appeal or special permission from Supreme Court. ඒතර මෙතන permission අරගෙන මෙතනට decision එක agree වෙකන. කැමති නැත්නම් ඒ දුන්න නඩු තීන්දුවට යන්න පුළුවන් මෙතනට. The Supreme Court, however, will only agree to consider a case involving a substantial question of law. නීතිය සම්බන්ධයෙන් වැදගත් ප්‍රශ්නයක් තියෙනවා නම් තමයි ශ්‍රේෂ්ඨාධිකරණය පිළිබඳව සැලකිල්ලක් දක්වන්නේ. මේක අපි ශ්‍රේෂ්ඨාධිකරණයේ විදිහට අපි කතා කරන්න ඕනද? මේක බලන්න ඕනද? නීතිය සම්බන්ධයෙන් ප්‍රශ්නයක් තියෙනවද කියන එක තමයි. තියෙනවා නම් තමයි මෙතනදී එංගොල්ලේ නඩුව කතා කරන්නේ. The Supreme Court is composed of a Chief Justice and not less than 6, but not more than 10. එතකොට Chief Justice ඉන්නවා. ඊට අමතරව judgesලා ඉන්නවා 6 10 අතරේ. Cases that fall under several jurisdictions of the Supreme Court are exercised subjected to provisions in the Constitution by a bench of at least 3 judges of the Supreme Court. ඒතර අපි කිව්වා Court of Appeal එකේ දෙනා ගොඩක් බොහෝ විට ඉන්නේ එක්කෙනයි කියලා. මෙතන Supreme Court එකේ ගත්තම 3 දෙනෙක් ඉන්නවා. Thus, different cases may be heard at the same time by several judges of the Supreme Court sitting apart. එතකොට එක නඩු කීපයක් ජජස්ලා අහන්න පුළුවන් Supreme Court එක ඇතුළේදී වෙන වෙනම වාඩි. The Constitution provides the Chief Justice with the authority to increase the number of Supreme Court judges hearing a particular case of 5 or more judges. දැන් මෙතන 3යිනේ අපි කිව්වේ. ඒක 3 පහ කරන්න ඕන පුළුවන් ඊට වඩා වැඩි කරන්න පුළුවන් අවශ්‍ය. This increase in the number of judges hearing a Supreme Court case would transpire if the issue under consideration is one of the general and public importance in the opinion of the Chief Justice. එතකොට මෙතනදී එහෙම කතා කරන්නේ. කියන්නේ ජජස්ලා ගන්න වැඩි කරන්නේ පොදුවේ ගත්තම මිනිස්සු හැමෝම කන්සිඩර් කරාම මේක හැමෝටම කරනවා. අපි කියමු ෆන්ඩමෙන්ටල් රයිට් එකක් වගේ දෙයක් නම් ගොඩ දෙනෙට අදාළ දෙයක් නම් අන්න ඒ වගේ අවස්ථාවේදී ජජස්ලා ප්‍රමාණය වැඩි කරන්න පුළුවන්. The Supreme Court is entrusted with certain exclusive jurisdictions subjected to provisions in the Constitution. The Supreme Court exercises jurisdiction over constitutional matters and fundamental rights. කියලා කිව්වා. කතා කරන්නේ ව්‍යවස්ථාවේ සහ තියෙන ප්‍රශ්න Also, the Supreme Court exercises sole and exclusive jurisdiction over questions concerning constitutionality of a parliamentary bill. The parliament නීතියක් සම්මත කරන්න ඉස්සෙල්ලා bill එකක් ඉදිරිපත් කරනවා. මෙන්න මේකට අදාළව ප්‍රශ්න ඉදිරිපත් කරන්න පුළුවන්. මේකට අදාළ බලය තියෙන්නේ ශ්‍රේෂ්ඨාධිකරණය. Subject to certain constitutional requirements, the Supreme Court has the exclusive jurisdiction to hear and determine issues relating to the interpretation of the Constitution. එතකොට Constitution එකේ තියෙන articles වලට අදාළව ඒවා interpret කරන්න කොහොමද කියන එක decide කරන්න පුළුවන් Supreme Court එකට. The Supreme Court also has the sole and exclusive jurisdiction to hear and determine issues relating to the infringement of fundamental rights by executive or administrative actions. එතකොට executive or administration එක තමයි රටේ පාලන බලය තියෙන්නේ.
පාර්ලිමේන්තුව ගත්තාම අපි කතා කරා ලෙජිස්ලේටිව් ඉන්නවා, එක්සිකියුටිව් ඉන්නවා, ජුඩිෂියරි ඉන්නවා. එතකොට එහෙම එක්සිකියුටිව් එකට අදාළව නැත්නම් ඇඩ්මිනිස්ට්‍රේෂන් වලට අදාළව ෆන්ඩමෙන්ටල් රයිට්ස් වල මාර ප්‍රශ්නයක් වුණොත් ශ්‍රේෂ්ඨාධිකරණයට යන්න පුළුවන්. The fundamental rights include freedom of thought, concerns of religion. ඔයගලන්ට ඕන නම් constitution එක තියෙනවා online. ගිය බලන්න chapter 3 එකේ article 10 ඉඳන් article 14 වෙනකන් තියෙනවා fundamental rights. The Constitution also provides for temporary restrictions on fundamental rights if national security issues are involved. රටේ අපි කියමු රටේ ආරක්ෂා පිළිබඳ ප්‍රශ්නයක් අවස්ථාවකදී හදිසි නීතිය වගේ දේවල් දාද්දි අන්න ඒ වලදී ෆන්ඩමෙන්ටල් රයිට්ස් වලට restrictions temporary restrictions වැටෙන්න පුළුවන්. The Supreme Court also exercise consultative jurisdiction if the President of the Republic deems that a question of law that has risen is of such a nature and of such public importance, the President may refer the question directly to the Supreme Court for an opinion. එතකොට රටේ ජනාධිපති දැක්කොත් ප්‍රශ්නයක් මෙහෙම කියන්නේ රටේ හැමෝටම බලපාන විදිහට ප්‍රශ්නයක් දැක්කොත් ජනාධිපතිතුමා කෙලින්ම මේක ශ්‍රේෂ්ඨාධිකරණයට ඉදිරිපත් කරන්න. The consultative jurisdiction also extends to the concerns expressed by any member of the parliament regarding the ability of the president to effectively discharge his or her duties. එතකොට පාර්ලිමේන්තු සභාවේ ඕනම මෙම්බර් කෙනෙක්ගේ duties ඒ කියන්නේ ඒගොල්ලන්ව අයින් කරොත් පොසිෂන් එකෙන් අයින් කරොත් එහෙම ඊට අදාළවත් බලය තියෙන්නේ. කියන්නේ jurisdiction එක තියෙන්නේ ශ්‍රේෂ්ඨාධිකරණේ. These concerns in the first instance would be addressed in writing of the Speaker of the House of Representatives by a member or members of Parliament. මුලින්ම මේවා හැබැයි කතා වෙන්නේ කතානායකට ලිඛිතව දැනුම් දීලා තමයි මේ මුලින්ම කතා වෙන්නේ. These concerns would be that the President is permanently incapable of discharging the functions of the office due to mental or physical frailty, or the President is guilty of intentional violation of the Constitution, treason, bribery, misconduct, or corruption involving the abuse of the powers of the office of President, or any offence under any law involving moral turpitude. එතකොට මෙතනදී ප්‍රෙසිඩන්ට්ව අයින් කරන්න වුණත් එතකොට ප්‍රෙසිඩන්ට් වැඩ කරන්න බැයි නම් ඔෆිස් එකේ වැඩ කරන්න ෆිසිකල් මෙන්ටල් ඇබිලිටි එකක් නැත්තම් එතකොට ඒ වගේම බ්‍රයිබරි කරප්ෂන් වගේ දේවල් වලට සම්බන්ධ නම් කොන්ස්ටිටියුෂන් එක ව්‍යවස්ථාව වයලට් කරන විදිහට නම් වැඩ කරන්නේ ශ්‍රේෂ්ඨාධිකරණයට මේ පිළිබඳව දැනුම් දීලා ඒ පිළිබඳව ක්‍රියාමාර්ගයක් ගන්න පුළුවන්. Based on the report from the Supreme Court, the Parliament may vote to remove a president from office subjected to specified requirements in the Constitution. So, may Supreme Court එකට කිව්වට පස්සේ Supreme Court එක මේ පිළිබඳව report එකක් දෙනවා. ඒ report එකට අදාළ බලලා Parliament එකට පුළුවන් president ජනාධිපතිව අයින් කරන්න vote එකක් vote කළා ජනාධිපතිව අයින් කරන්න පුළුවන්. හැබැයි මේකට අදාළව අවශ්‍ය requirements තියෙනවා ව්‍යවස්ථාවේ. The Supreme Court also exercises jurisdiction over legal issues relating to election of a president of the country. එතකොට elections වලදී ජනාධිපතිව තෝරාපත් කරගන්න election වල අදාළ ප්‍රශ්න වලදී බලය තියෙන ශ්‍රේෂ්ඨාධිකරණයට. The Constitution stipulates that the foregoing two issues have to be determined by a bench of at least 5 Supreme Court judges, including Chief Justice, unless the Chief Justice appoints another Supreme Court judge in his or her place. එතකොට
දැන් ඉස්සෙල්ලා අපි කතා කරපු ප්‍රශ්න ගත්තොත් ඒ කියන්නේ ජනාධිපතිට අදාළ ඒ ප්‍රශ්න ගත්තොත් එතකොට මේව කතා කරද්දී ජජස්ලා ඉන්න ඕනේ 5 දෙනෙක්වත් චීෆ් ජස්ටිස් එක්ක. චීෆ් ජස්ටිස් නැත්තම් වෙන කෙනෙක් ඒ වෙනුවෙන් පත් කරන්න පුළුවන්. හැබැයි සාමාන්‍ය චීෆ් ජස්ටිස් එක්ක 5 දෙනෙක් ඉන්න ඕනේ. ඊළඟට alternative dispute resolution mechanism. කියන්නේ මීට අමතරව තියෙන ප්‍රශ්න විසඳන්න පුළුවන් අපිට ගන්න පුළුවන් ක්‍රියාමාර්ග මේ. ඒතර mediation කියන්නේ තේරුම ගත්තොත් සිංහලෙන් මැදිහත් වීම කියන්නේ. Mediation is one of the alternate dispute resolution methods available in Sri Lanka. The Mediation Boards Act number 72 of 1988 established several mediation boards in various areas of Sri Lanka. A commission appointed under this මේ act එකට යටතේ commission එකක් appoint කරලා තියෙනවා. එතකොට මේකේ ඉන්න mediators කීප දෙනෙක්. එතකොට මේගොල්ලන්ට තියෙන බලය ප්‍රශ්න වලට අදාළව සම්පූර්ණයෙන් වෙන්න පුළුවන්, කොටසකට වෙන්න පුළුවන්, මැදිහත් වෙලා කටයුතු කරන්න. The state public officer or the attorney general is not involved as a party. ඒතර මේ state එක ඒක involved නැති ඒවට තමයි මේගොල්ලෝ කරන්න පුළුවන්. The mediation boards are required to bring the disputes to the amicable settlement and to remove with their consent the real cause of grievance between them so as to prevent a reoccurrence of the dispute and offence. කියන්නේ mediation board එක මේ ප්‍රශ්නය මුලින්ම ගලවලා දානවා කියන්නේ අන්න ඒ වගේ අයින් කළාම දාන්න ඕනේ. එතකොට මේක ආයේ එන්නේ නැති වෙන්න විදිහට මේක අයින් කරන්න ඕනේ. Additionally, certain actions are required to be subjected to mediation prior to being referred to court of first instance, as explained above in district courts, including cases in relation to movable and immovable property, debt, damage, or demand which does not exceed 500,000 in value, matters not specified in the third schedule to the said act, or offences falling within those specified in the second schedule to the act. A certificate of non-settlement would have to be obtained in respect of such action prior to being referred to the court of first instance. දැන් මේ දීලා තියෙන ඒවා තියෙනවනේ. ඒ කියන්නේ debt අදාළව, property අදාළව, අන්න ඒවලට අදාළව පළවෙනි අවස්ථාවේ උසාවියකට යන්න ඉස්සෙල්ලා යන්න පුළුවන් මේ mediation board එකට. ඒ mediation board එකට ගියාම mediation board එක මේක විසඳ ගන්න බැරි වුණොත් අපිට මේක විසඳ ගන්න බැරි වුණා කියලා සර්ටිෆිකට් එකක් අරගෙන යන්න පුළුවන් අපිට මේ පළමු අවස්ථාවේ අධිකරණයකට. ඊළඟට arbitration ගත්තොත් සිංහලෙන් meaning එකක් විදිහට ගත්තොත් බේරුම්කරණය වගේ තමයි තියෙන්නේ arbitration කියන එක. Arbitration is another mode of non-adversarial dispute resolution for which there exists a legal framework in Sri Lanka. Until 1995, the conduct of arbitration proceedings based on reference made by the parties were governed by the provisions of the arbitration ordinance. The arbitration මුලින් 1995 වෙනකන් මේ arbitration ordinance 1866 මේ ordinance එකයි civil procedure code එක ඇතුලේ තමයි මේක
වුණේ. With enactment of the Arbitration number 11 of 1995 to give effect to New York Convention. So මේ තිබ්බ ගන්න අර අපි හේග් කන්වෙන්ෂන් එක වගේ තිබ්බ නිව්යෝර්ක් කන්වෙන්ෂන් එකට අදාළව ඒක බලයට ගේන තමයි මේ Arbitration number 11 කියන එක ඇක්ට් එක ගෙනල්ලා තියෙන්නේ. එතකොට recognition and enforcement of foreign arbitral awards of 1958. ඒ කියන්නේ අර නිව්යෝර්ක් වල තිබ්බ කන්වෙන්ෂන් එක මේට අදාළව තමයි මේ foreign arbitral awards කියන එකට අදාළව තමයි තිබ්බේ. The arbitration ordinance and the relevant provisions of the civil procedure code were repealed and replaced. අර තිබ්බ දෙක වෙනුවට replace වෙලා මේක establish කරලා තියෙනවා. The Arbitration Act provides a comprehensive infrastructure for resolving commercial disputes. මේක mainly වැදගත් වෙන පැත්තක් තමයි commercial disputes කියන්නේ. Commercial disputes ඒ වගේ domestic, international මේ හැමදේම මේ බේරුම් කරණය මගින් විසඳන්න පුළුවන්. The Arbitration Act is based on the United Nations Commissions on International Trade Law. එතකොට International Trade Law ගත්තම මේ Commission එක United Nations Commission on International Trade Law, Model Law on International Commercial Arbitration මේවා අනුව තමයි මේ Arbitration Act එක හැදිලා තියෙන්නේ. If a party to an arbitration agreement institutes legal proceedings in a court against another party to such agreement in respect of a matter agreed to be submitted to arbitration in such agreement, the court will have no jurisdiction to hear and determine such matter. මෙතනදී arbitration එකක යන එකක් අපි court එකකට ගියොත් court එකට බලයක් නැහැ මේක අහන්න. arbitration වලින් විසඳන්න ඕනේ. arbitration ගත්තම දැන් industrial side එකේ arbitration ගත්තොත් තියෙනවා voluntary and involuntary arbitration කියලා. එතකොට අපිට voluntary එකේදී commissioner යටතේ commissioner of labor යටතේ අපිට කැමැත්තෙන් arbitration එකට යන්න පුළුවන්. හැබැයි minister යටතේ අපිට involuntary arbitration ගත්තොත් අපි අකමැති වුණත් එයා recommend කරොත් arbitration වලට යන්න කියලා අපි යන්න ඕන. එහෙම තමයි තියෙන්නේ labor side එකෙන්. Courts in Sri Lanka usually uphold and will not interfere with and intervene in the agreement between the parties to submit disputes arising out or in connection with the transaction documents to resolution by arbitration in accordance with the terms of arbitration agreement. So, arbitration agreement එක යටතේ court එකක් කිසිම වෙලාවක මැදිහත් වෙන්නේ නැහැ. Arbitration කියන එක වෙනයි court එකක් කියන එක වෙනයි. Sri Lanka has several established institutional arbitration centers. ඒකට වෙන මේ arbitration centers තියෙනවා මේ ප්‍රශ්න කතා කරන්නම. Institute for Development of Commercial Law ICPL කියලා එකක් තියෙනවා. එතකොට මේක establish කරලා තියෙන්නේ 1992 වලේ Companies Act number 17 of 1982 යටතේ. See, ICPL is the only arbitration institution in Sri Lanka which administers arbitration under its own set of rules. ඒ කියන්නේ මේකට කියන්නේ මේ ICLP කියන එකට අදාළව වෙනම නීතිමාලාවක් තියෙනවා. මේක කන්ඩක්ට් වෙන්නේ. ඒකේ වැඩ කටයුතු සිද්ධ වෙන්නේ ඒ නීතිමාලාවට අනුව. Other courts and tribunals. එතකොට the other courts include Kati court. මම මේ quasi court කියලාත් කියනවා. The special tribunal that adjudicate the matrimonial matters relating to Muslim. එතකොට මුස්ලිම් අයගේ marriage ගැන, divorce ගැන, testate, interstate property ගැන කියන්නේ මරුණට පස්සේ කොහොමද ඉඩම් කඩම් ඒවා වත්කම් කොහොමද බෙදිලා යන්නේ අන්න ඒවා ගැන කතා කරන තමයි මේ quasi court එක තියෙන්නේ. Buddhist exegetical matters that fall under the purview of Buddhist temporalities ordinance are heard by the
ordinary courts. ordinary courts වල තමයි මේ Buddhist temporalities ordinance එකට අදාළව වැටෙන ඒවලට يعني කතා කරන්න පුළුවන් වෙන්නේ ordinary courts. Disciplinary matters pertaining to Buddhist clergy are handled by religious council which are under the authority of the Buddhist priests themselves. එතකොට හාමුදුරුවරුන්ට අදාළව කියන්නේ නඩු කියන්නේ ප්‍රශ්න කතා කරන්න තියෙනවා authority එකක්. ඒක හැදිලා තියෙන්නේ ඒගොල්ලෝ කියන්නේ හාමුදුරුවරුන්ගෙන්ම තමයි. There are numerous administrative tribunals. එතකොට ඊට අමතරව තව ගොඩාක් tribunals තියෙනවා. In the Revenue Board of Appeal, Workmen Compensation Tribunal, Labor Tribunal, the Board of Appeal වගේ ගොඩක් තියෙනවා. මෙතන නම් දීලා තියෙනවා ගොඩක්. Their decisions are subjected to revision by the appellate courts by way of rights or appeals as provided by the various enactments by which each of these tribunals have been established. The decision of the Court of Appeal may be taken up at the Supreme Court. तर මෙතනදී මේ වගේ ප්‍රශ්න වලට අපිට අභියාචනය යන්න පුළුවන් Court of Appeal එකට. Court of Appeal එකත් එක සැටිස් නැත්තම් අපිට යන්න පුළුවන් Supreme Court එකට. Legal practitioners. එතකොට නීතියට සම්බන්ධව ඉන්න කට්ටිය තමයි legal practitioners කියන්නේ. එතකොට 1833 chart එකට අනුව හිටියා advocates and proctors කියලා ජාති දෙකක්. එතකොට මේ advocate and proctors කියන කට්ටිය ඒ දෙගොල්ලෝ තමයි හිටියේ මේ administration and justice of law act එක introduce වෙනකම් ඒක 1973 introduce කරේ ඒක operate වෙන්න පටන් ගත්තා 1974 මේක වෙනකම්ම හිටියේ මේ advocates and proctors කියන අය. When the two groups of practitioners were combined to form one group of practitioners referred to as attorneys at law. lawyers කියන්නේ attorneys at law කියන අය තමයි දැන් ඉන්නේ. මේක හැදිලා තියෙන මේ advocates and proctors කියන දෙකම එකතු කරලා තමයි හැදුනේ. Thereafter the practice law in Sri Lanka, one must be admitted and enrolled as an attorney at law of the Supreme Court of Sri Lanka. දැන් දැක්කලා ඇති ගොඩක් වෙලාවට ඔය lawyers ලාගේ board එකේ ගහලා තියෙනවා. නම ගහලා attorney at law Supreme Court එහෙම ගහලා තියෙනවා. ඒතර කියන්නේ ශ්‍රේෂ්ඨාධිකරණ නීතිඥ කියලා ගහලා තියෙනවා. අන්න එහෙම ඒ කියන්නේ attorney at law of Supreme Court of Sri Lanka. Supreme Court එකේදී තමයි oaths දෙන්නේ. එතකොට හැමෝම Supreme Court එකේ යටතේ ඉන්න lawyers ලා විදිහට තමයි consider වෙන්නේ attorney at law. After the enactment of the aforementioned law, both advocates and proctors who were previously admitted under the old law were considered to attorneys at law for all purposes. එතකොට ඒ වෙද්දී එක අලුත් නීතිය එද්දී ඒ වෙද්ද හිටිය advocates and proctors ලාව එහෙමම consider කරා attorney at law කියලා. However, there exists an informal distinction in two groups of practitioners to date on the basis of their work. Like those attorneys engaged in practice of courtroom, advocacy and litigation, and those other attorneys engaged in other kinds of legal work. එතකොට මේකේ දැන් ගත්තොත් දැන්ටත් ඉන්න මේ ಜಾති දෙකක් කියන්නේ. ඒක ಜಾති දෙකක් කියලා වෙන් කරලා නැතුණා ಜಾති දෙකක් දැන්ටත් ඉන්නවා. ඒතර මේ ප්‍රැක්ටිස් කෝට් රූම් එකේ ප්‍රැක්ටිස් කරන අය ඇඩ්වොකේට්ස් ලා ගත්තම ඒගොල්ලන්ට දැන් අපි කවුන්සර්ස්ලා කියනවා. ඒතර කවුන්සර්ස්ලා ඉන්නේ වගේම අනිත් ඒවා කරන ડોකියුමන්ට්ස් මේවා හදන අය අපි කට්ටිය ඒගොල්ලන්ට කියනවා ඉන්ස්ට්‍රක්ටිං ඇටර්නිස් කියලා. ඒතර මේ දෙගොල්ලෝ තම ಜಾති දෙකක් වෙන වෙනම ඉන්නවා. හැබැයි අපි ඔක්කොම සමස්තයක් වශයෙන් ඇටර්නි at law කියලා තමයි කියන්නේ.